කට්ටියම අපි මම ඉතින් මේක කියන්නේ අද අපි ගොඩක් කලින් දැම්මා UK වීසා වලට UK වීසා වලට දැම්ම ඇත්තටම ටුවරිසම් වීසා දැම්මේ අද මට මැසේජ් එකක් ඇවිල්ලා තිබ්බා අද නෙමෙයි පෙරේදා ආවේ පෙරේදා මැසේජ් එකක් ඇවිල්ලා තිබ්බා පාස්පෝර්ට් කලෙක්ට් කරගන්න එන්න කියලා මටයි මම දැන් මේ ඔක්කොම මගේ ෆැමිලි එකත් එක්කම අද දැන් මේ යන ගමන් ඉතින් පාස්පෝර්ට් එක ගන්න බලමු මොකද වෙලා තියෙන්නේ කියලා පාස්පෝර්ට් එක ගන්න තියෙන්නේ VFS ග්ලෝබල් ඒක තියෙනවා වීසා සෙන්ටර් එක එතනින් ගන්න තියෙන්නේ දැන් මේ යන ගමන් බලමු ගිහින් කොහොමද කියලා මොකද තත්ත්වය කියලා මේ තියෙන පාස්පෝර්ට් ටික මම තුන් දෙනාගේ මේක ගත්තා දැන් මම තාම ඕපන් කරේ නෑ ගෙදර ගිහලා තමයි ඕපන් කරන්න ඉන්නේ මොකද වයිෆ් දැන් බලන් ඉන්නවා එනකන් මම එයාට තාම කිව්වේ නෑ මේක මේ වීසා එක මොකද කින්ද මන්ද කියලා අපි ගිහලා බලමු මොකද වෙන්නේ කියලා අයියලා නිකන් ඉන්නවා මම බැලුවේ නෑ ඔයා බලන්න මට බලන්න බෑ අන්න දැන් බලනවා අන්න බලනවා අන්න දැන් ඇරි ඔයක ඇරි ඉතින් ඔය සෙලොටෙප්පෙන් දැන් තමයි ඇරි බලන්න බෑ අපි දැන් නෑ මොකද කියලා බලමු ඉතින් බලමු මොකද කියලා කාගේද බලන්න ඔගේ අතල බලන්න පාස්පෝර්ට් එක කාගේද කාගේ මගේ මේ මගේ එක මගේ වීසා එක වීසා ගහගන්නද මොකද යුරෝප් එකනේ කොච්චර කාලෙකද වීසා එක ගන්න එක මාස ඒ කියන්නේ 1180කටද normally දාන්නේ 6කටනේ ඔව් ඒක ගලවන්න කොහොමද කියන්නේ අන්න තුනයිද ඉතින් නෑ 6ක් තියෙනවනේ ජනවාරි ඉඳන් අපි වීසා එක දාලා අපිට වීසා එක අද හම්බුණා මාස 6කට දැන් බලන්න යන්නේ බේබිගේ එක බලමු බේබිගේ මොකද වෙලා තියෙන්නේ කියලා බලමු බේබිගේ මොකද වෙලා තියෙන්නේ කියලා what happened oh baby look at that oh you got the visa as well තුන්දෙනාට වීසා එක අපිට හම්බෙලා තියෙන්නේ දැන් ලන්ඩන් වලට UK වලට විසිට් වීසා එක මාස දවස් 180කට දීලා තියෙන එක නේ ඔව් දවස් 180යි අපි එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බෙනකම් මම තා වීඩියෝ එකකින් කරන්නම් කොහොමද අපි වීසා එකට ඇප්ලයි කරේ මොනවද අපි දැන් මේ ડોකියුමන්ට්ස් මම ඔක්කොම කියන්නම් okay stay tuned